සාධු සාධු සාධු. සුපින්නතුනි, ටීවී දිදුල බෞද්ධ නාලිකාව නිරන්තරයෙන්ම බෞද්ධ ජනතාවගේ ධම්ම අවබෝධය පිණිස ධර්මදේශනාවන්, ධර්ම සාකච්ඡාවන්, ඒ වගේම නොයෙකුත් පින්කම් ඔබ වෙත sannivedanaya කරනු ලබනවා. මායාව දහම් සාකච්ඡාව දිදුල බෞද්ධ නාලිකාවේ ඉතාමත්ම වැදගත් වටිනා දහම් සාකච්ඡාවක්. ගෞරවනීය දිදුල බෞද්ධ නාලිකාවේ නිර්මාතෘ පූජ්‍යපාද මාලිගාවිලාසජී නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේත් ඒ වගේම සාන්ත දිසානායක මහත්මයාත් සම්පත්දායකයන් වශයෙන් සම්බන්ධ වීගෙන එන්නා වූ මේ උතුම් දහම් සාකච්ඡාව බොදු දනන්ගේ ඊ타මත්ම ගෞරවයට පාත්‍ර වුණා වූ දහම් සාකච්ඡාවක්. අප මේ අවස්ථාවේදී සූදානම් වන්නේ මායාව දහම් සාකච්ඡාව ශ්‍රවණය කිරීමට. අද මෙම උතුම් දහම් සාකච්ඡාව සඳහා වැතිබර දායකත්වයේ දරනු ලබනවා අංක 334න් 7 රොබර්ට් ගුණවර්ධන මාවත මාළඹේ යන ලිපිනේ පදිංචි WS ජයන්ති මහත්මිය ඇතුළු පවුලේ පින්වත් පිරිස විසින් මෙම උතුම් දහම් සාකච්ඡාව සඳහා දායකත්වයේ දරනු ලබනවා. පින්නතුන් අරමුණු වශයෙන් ඉදිරිපත් කරගෙන තිබෙන්නේ පවුලේ සියලුම ඥාතීන්ට නිදුක් නිරෝගී සුවපත් භාවය, දීර්ඝායු ශ්‍රී සම්පන්නිය සැලසේවායි ප්‍රාර්ථනා කිරීම. ඒ වගේම පසිඳු චාමර සූර්යාරච්චි පුතණුවන් සහ NA යසරත්න සහෝදරයාට ඇතුළු යම්තාක් මියගිය ඥාතීන් වෙත්නම් මේ සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම. ඒ වගේම දිදුල බෞද්ධ නාලිකාවේ නිර්මාතෘ පූජ්‍යපාද මාලිගාවිලාසජී ස්වාමින් වහන්සේ ඇතුළු කාර්ය මණ්ඩලයට සෙත් පැතීම. කොරෝනා වසංගතයෙන් පීඩාවට ලක් සිටින සෑම දිනාටම නිදුක් නිරෝගී සුවපත් භාවයේ ප්‍රාර්ථනා කිරීම. ත්‍රිවිධ හමුදාවේ පොලිස් දෙපාර්තමේන්තුවේ ඒ වගේම මහජන සෞඛ්‍ය අංශයේ සහ සෞඛ්‍ය අංශවල සෑම දිනාටම ආශිර්වාද කිරීමටත් මෙම උතුම් දහම් සාකච්ඡාව ශ්‍රවණය කරන සෑම දිනාටම ධර්මාවබෝධය පිණිස මේ කුසල් දහම් හේතු වාසනා වේවා කියන යහපත් ප්‍රාර්ථනාවන් පෙරදරිවයි මෙම දහම් සාකච්ඡාවේ බැතිබර දායකත්වයේ දරනු ලබන්නේ. එසේනම් සුපින්නතුනි, මෙතෙන් පටන් අප සෑම කෙනෙක්ම අපේ ධර්මාවබෝධයේ පිණිස ගෙන එන්නා වූ මායාව දහම් සාකච්ඡාව ශ්‍රවණය කරමු. සාධු සාධු සාධු. තෙරුවන් සරණයි ඔබ හැම දෙනාටම. විශේෂයෙන්ම උපාසක උපාසිකාවන් පිරිහෙන කරුණු ගැන තමයි අපි සති 3ක් පුරාවට කතා කළේ. උපාසක උපාසිකාවන්ගෙන් පිරිහෙනවා නම් පිරිහෙන්නට තියෙන්නේ සීලයත්, සමාධියත්, ප්‍රඥාවත්, මෙලවත්, පරලොවත්, ලෞකික සැපයත්, ලෝකෝත්තර සැපේනුත් පිරියෙන්නට හේතු වෙන කරුණු ගැන තමයි අපි කතා කළේ. එයින් කරුණු අපි 3ක් ගැන සාකච්ඡා කළා. ඒවා අපි නැවත මතකයට සිහියට නගා ගත්තොත් ඒ කරුණු 7ම ගැන සිල්වත් වූ ගුණවත් වූ උතුමන් වහන්සේලා දැකීමට තියෙන අකමැත්ත, දෙවෙනි කාරණේ වශයෙන් අපි ගත්තොත් උතුම් ශ්‍රී සද්ධර්මයේ අසන්නට තියෙන අකමැත්ත, ඒ වගේම තුන්වෙනි කාරණේ ගත්තොත් සීලය ආරක්ෂා කිරීමට ශික්ෂාකාමීව ජීවත් වීමට තියෙන අකමැත්ත, ඒ වගේම තමයි භික්ෂුන් වහන්සේලාගේ දොස් නගලා උන්වහන්සේලාගේ අඩුපහඩු සෙවීම, ඒ වගේම තමයි බුද්ධ දේශනාවේ අඩුපහඩු සෙවීමේ අදහසෙන් සහ දේශකයන් වහන්සේ විවේචනය කිරීමේ අදහසින් ධර්ම ශ්‍රවණය කිරීම, ඒ වගේම තමයි 6 වෙනි කාරණය බුද්ධ ශාසනයෙන් නැත්නම් ශාසනයෙන් පරිබාහිරව තමන් දෙන දක්ෂිනාවේ මහත්ඵල වෙන තැන් සොයා කටයුතු කිරීම, සොයා යෑම. 7 වෙනි කාරණය තමයි එවැනි තැන් සොයාගෙන තෙරුවන්ට පෙර, තුරුණුවන්ට පෙර ගරු බුහුමන් දැක්වීමේ තැන් වලට ගිහිල්ලා පූජා උපහාර දැක්වීම කියන මේ කරුණු 7න් යම් කිසි කෙනෙක් සමන්නාගත වෙනවා නම් මේ 7න් හෝ එයින් එකක් දෙකක් හෝ ඔහුගේ උපාසක උපාසිකා භාවයේ පිරිහෙනවා කියන කරුණු ගැන තමයි මේ 7 ගැන තමයි අපි සාකච්ඡා කරමින් කරුණු 3ක් ඔබට සාකච්ඡාව තුළින්
යම්කිසි අවබෝධයක් නිවැරදි අවබෝධයක් ලබා දෙන්නට කටයුතු කළේ සාකච්ඡාවට සටහන් පැවැත්වුවේ. අද අපි බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම සාකච්ඡා කරන්නට මේ භික්ෂුන් වහන්සේට දෝෂාරෝපණය කිරීම සහ අඩුපහඩු සෙවීමේ අදහසින් උපාසක උපාසිකාවන් කටයුතු කිරීම ඔහුගේ උපාසක භාවයේ පිරිහිලා අපාගත වෙන්න කොයිතරම් දුරට ඒක බලපවත්වනවද කියලා අපේ පූජනීය ස්වාමීන් වහන්සේත් එක්ක සාකච්ඡා කරලා උන්වහන්සේගේ විනය දැනුමේ සම්බන්ධයෙන් ඒ සම්බන්ධව තියෙන උන්වහන්සේගේ ධර්මඥානෙ අභිධර්මඥානෙ මුල් කරගෙන ඒ හරහා ඔබට කරුණු දක්වලා ඒ පාපතර කර්මයෙන් ඔබ මුදාගෙන බුද්ධ ශාසනය ආරක්ෂා කරගෙන යෑමට ඔබ උදව් වන උපාසකයෙක් බවට පත් වෙන්නේ කොහොමද උපාසක භාවය පිරිහවා ගන්න නැතුව කියන කාරණේ තමයි ස්වාමීන් වහන්සේ අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. සංස මුලින්ම මම දැනගන්නට කැමති මේ ස්වාමින් වහන්සේලාට දෝෂාරෝපණ කිරීමට උපාසක උපාසිකාවන් කියලා ශාසනයේ ඉතිහාසයට ගියාම මීට දශක 5කට 6කට එහා ගියාම ත්‍රිපිටකය සම්බන්ධව එහෙමත් නැත්නම් භික්ෂු විනය සම්බන්ධව එහෙම නැත්නම් ත්‍රිපිටකයෙන් විනය සම්බන්ධ විනය පිටකයේ සම්බන්ධව එදා හිටිය රජුරෝ ඉගෙනගෙන තිබුණා විනය පිටකේ. එදා හිටපු රජවරු විනය පිටක ඉගෙන. හැබැයි වත්මන් යුගයේ වෙනකොට ඒ කියන්නේ දශක 5ක් 6ක් එහාට ගියාම ඒ වකවානුවල පහළ වුණු රජවරු විනය පිටකේ එදා හිටිය රජ ඇමතිවරු තරම් මම හිතනවා වත්මන් යුගයේ එවැනි දැනුමක් නැහැ. ඊට එහාට ගියාම රට වැසියා සම්බන්ධව කතා කරාමත් මේ භික්ෂු විනය ගැන කිසිම අවබෝධයක් නැහැ. භික්ෂු විනය ගැන අවබෝධයක් නැති කෙනෙක් භික්ෂුන් වහන්සේගේ සුචරිත හෝ දුෂ්චරිතය ගැන විවේචනය කරන්න කතා කරන්න විනය පිටකේ සම්බන්ධ අවබෝධයක් නැති උපාසක උපාසිකාවන්ට අයිතියක් තියෙනවද කියන ප්‍රශ්න. තෙරුවන් සරණයි ශාන්ත මහත්මයා, විශේෂයෙන්ම අපි තේරුම් ගන්නට ඕනේ මේ බුද්ධ ශාසනය තුල තියෙන රත්නත්‍රය කියන්නේ බුද්ධ ධම්ම සංඝ. මේ බුද්ධ ධම්ම සංඝ කියන රත්නත්‍රය පිළිබඳ බෞද්ධ ශ්‍රාවකයා හොඳ අවබෝධයක් තියෙනවා නම්, හොඳ වැටහීමක් තියෙනවා නම්, කොයි වෙලාවකවත් ශ්‍රාවකයා ගිහි පින්වතුන් දෝෂාරෝපණය කරන්නට යන්නේ නැහැ. අපි බලන්නට ඕනේ ශාන්ත මහත්මයා භික්ෂු ජීවිතයක් ගැන කල්පනා කරන්න ඕනේ. භික්ෂු ජීවිතයක් කිව්වන් පස්සේ සාමණේර දස සීලය ඒක පුරුදු විච්ච භික්ෂුන් වහන්සේ ශික්ෂාපද ප්‍රාතිමෝක්ෂ එහෙම නැත්නම් ප්‍රාතිමෝක්ෂය අනුගමනය කරමින් උපසම්පදා භාවයට පත් වෙලා අනන්තවත් ශික්ෂාපද රාශියක් විනය සාගරයක් දරාගෙන ඉන්න ඒ භික්ෂූන් වහන්සේ තමයි බුද්ධ ශාසනයේ ශ්‍රාවකෙක් බවට පත් වෙන්නේ. ගිහි ජීවිතයක් ගත්තන් පස්සේ ගිහි ජීවිතයේ තියෙන ශික්ෂාපද පංචශීලය, ඒ වගේම අෂ්ටාංග සීලය, උපෝසත අෂ්ටාංග සීලය, දස සීලය, මේ වගේ ශික්ෂාපද තියෙනවා. ඊට වඩා දියුණු වෙච්ච කෙනා තමයි සාමණේර සීලයක් තුලට එළඹෙන්නේ. ඒ තුලිමුත් දියුණුවක් ලැබපු කෙනා තමයි උපසම්පදා සීලයකට හිමිකම් කියන්නේ. සාමාන්‍යයෙන් භික්ෂුන් වහන්සේ නමක් ගත්තාම භික්ෂු කියන වචනයත් එක්ක මේ උපසම්පදාව කියන එක සම්බන්ධ වෙනවා. මේ උපසම්පදා සීලය තුල ශාන්ත මහත්මයා ශික්ෂාපද රාශියක් තියෙනවා. විශේෂයෙන් ශාන්ත මහත්මයා දුෂ්කට, දුබ්බාසිත, නිසංගි, පචිති, තුල්ලච්ඡය, ඒ වගේ සංඝාදිශේෂ, පරාජිකා කියලා මේවා කොටස් වශයෙන් බෙදලා තියෙන ක්‍රමයක් තියෙනවා.
මේ පරාජිකා කියන කොටාසයට ගත්තන් පස්සේ ශික්ෂාපද එහෙම නැත්නම් කොටස් 4ක් තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වලා තින්නේ. මේ පරාජිකා 4ට අමතරව ශික්ෂාපද රාශියක් තියෙනවා. මම ඔබට මතක් කළා. දුක්කට, දුබ්බාසිත, නිසංග, නිසයපචිති, නිසංගිපචිති, තුල්ලච්ඡය, සංඝාදිශේෂ. මේ ශික්ෂාපද නැවත උපසම්පදා ස්වාමින් වහන්සේ නමක් නම් සකස් කරගන්න පුළුවන්කම තියෙනවා. ආයති සංවරේ පිහිටන්න පුළුවන්කම තියෙනවා. එතකොට ශාන්ත මහත්මයා යම්කිසි ගිහි ශ්‍රාවකෙක් භික්ෂූන් වහන්සේ නමකට දෝෂාරෝපණය කරනවා. සමහරක් වෙලාවට රාත්‍රී කාලයේ කෑම කෑවා, හරි මොකක් හරි වේවා, ඔය වගේ පුංචි දෙයක් අල්ලගෙන භික්ෂුන් වහන්සේ නමකට දෝෂාරෝපණය කරන්න පුළුවන්. හැබැයි එහෙම දෝෂාරෝපණය කරන්නට යන්න හොඳ නැහැ. මොකක් නිසාද? ඒ භික්ෂුන් වහන්සේට පුළුවන්කම තියෙනවා නැවත තමන්ට ආයති සංවරේ පිහිටන්න. අපි කියමු දැන් අද ඒ වගේ වරදක්, පුංචි වරදක් වුණොත් ඒ භික්ෂුන් වහන්සේ ඒ ඇවත් දෙසාගෙන කල යුතු පිළිවෙත් ටික කරලා නැවත සීලය තුල පිහිටියොත් එහෙම ඕක නොදන්න ශ්‍රාවකෙක් භික්ෂුන් වහන්සේ නමකට දොස් කිව්වොත් එහෙම සමහරක් වෙලාවට අර දායකයා දොස් කියන්නේ කාටද? සිල්වත් ගුණවත් හාමුදුරු නමකට. සිල්වත් ගුණවත් භික්ෂුන් වහන්සේ නමකට දෝෂාරෝපණය කිරීම බරපතල වරදක්. ඒ වරද මෙලවට පමණක් නෙවෙයි, සම්බුද්ධ ශාසනයට පමණක් නෙවෙයි, තමන්ගේ මේ සසුන් පිළිවෙත් දියුණු කරගන්න අනාගත ශ්‍රාවකයාටත් ඒ දෝෂාරෝපණය බලපාන්න පුළුවන්. එහෙමයි. විශේෂයෙන්ම ස්වාමීන් වහන්සේ සුවිශේෂී කාරණා කීපයක් ඒ කරුණු පැහැදිලි කිරීමෙන් ඉස්මතු කළා. සාමණේර ස්වාමීන් වහන්සේකට තියෙන්නේ දසශීලය. ඒ දසශීලය සාමණේර දසශීලය. නමුත් උපසම්පදා භික්ෂුන් වහන්සේ නමක් ගත්තොත් කෝටියක් සංවර සීලයේ සහ එහෙම නැත්නම් ප්‍රාතිමෝක්ෂ සංවර සීලය කියනකොට 227ක් ශික්ෂාපද වලින් උන්වහන්සේලාගේ ජීවිතය ඒ නීති පද්ධතියට බැඳිලා ඒ තුලින් උන්වහන්සේලාගේ ශ්‍රමණ ආකල්ප ශ්‍රමණ සාරුප්‍ය කටයුතු වලින් තමයි ජීවත් වෙන්නේ කියලා. එතන උන්වහන්සේ ස්වාමීන් වහන්සේ පැහැදිලි කළා සත්තාපට්ඨ ස්කන්ධය, පරාජිකා, පාචිත්‍ය, නිසංගිපාචිත්‍ය, ඒ වගේම සංඝාශේෂ, දුක්කට, දුබ්බාසිත, අනියත, තුල්ලච්ඡාදි වශයෙන්. එතකොට දැන් මේ කරුණෝ මෙහෙම කියනකොටත් මේ ගිහි පිරිස එහෙම නැත්නම් අපි මේ සත්තාපට්ඨ ස්කන්ධයක් තියෙනවද? උන්වහන්සේලා රකින්නේ මොනවද? උන්වහන්සේලාගේ මහානකම නැති වෙන්නේ මොන ශික්ෂාපද? කිසිම අවබෝධයක් නැතුව තමයි අපි උන්වහන්සේලාට ඇඟිල්ල දික් කරන්නේ. ඊළඟ ස්වාමීන් වහන්සේ මතක් කළා පරාජිකා 4න් එකකපත් වුණොත් එහෙම උන්වහන්සේගේ උපසම්පදා භාවයේ නැති වෙලා යනවා. ඒකට විනයානුකූලව කියන පරාජිකා භාවයට පත් වෙනවා කියලා. ඊට අමතරව තියෙන අපි ඔය පින්නතුන් දන්නේ මොකද්ද පචිතයක් වෙන්නේ? බොරුවක් කිව්වොත් පචිතයක් වෙනවා, ගහක කොළයක් ඇඩුවොත් පචිතයක් වෙනවා. ඒ වගේම රියනක දිගපළලට වැඩි කටිනානිසංශ නැති කාලේ රෙදි කඩක් තියාගෙන හිටියොත් ඒවා නිසංගි වෙනවා. ඒ වගේ ඒ ආපත්‍ය වෙන විදිහ තියෙනවා. ඒ සියලු ආපත්‍යස්, ඒ කියන්නේ ඒ ආපත්‍ය ස්කන්ධ 7න් 4ක් පරාජික ආපත්‍ය ස්කන්ධේ ඒකට අයිති ඒ 4 හැරෙන්න අනිත් සියලු ආපත්‍ය වලට ඒ භික්ෂුන් වහන්සේ පත් වුණොත් යම් විදිහකින් ඒවට පිළියම් තියෙනවා. හැබැයි අපි ඒවා ගැන දැකලා ඒ භික්ෂුන් වහන්සේට දුස්සීලයක වැඩක් නැති කෙනෙක් ශාසනය විනාශ කරනවා කියලා බැන්නහම අපි දෝෂාරෝපණ නැගුවාම විනය සම්බන්ධ උන්වහන්සේලා රකින විනය සහ එයින් පිරිසුදු වෙන ක්‍රමය අපි දන්නේ නැතුව කටයුතු කළාම මහා විශාල පාපයක් අපට හිමි වෙනවා කියන එක තමයි සාමනස මතක් කළේ. අනිත් එක තමයි ශාන්ත මහත්මයා දැන් මේ 11 කාම භූමිය කියලා එකක් තියෙනවානේ. මේ 11 කාම භූමිය ඇතුළත
සදිව්‍ය ලෝක, සතර අපාය, මනුස්ස ලෝක. මේ මනුස්ස ලෝකයේ මේ 11 කාම භූමිය තුල ඉන්න කෙනෙක් තමයි කවුද? භික්ෂුන් වහන්සේ කියන්නේ. සමහරක් වෙලාවට ආර්ය භාවයට මේ ධර්මය අවබෝධ කරගත්තේ නැතිනම් මේ 11 කාම භූමියේ ජීවත් වෙන භික්ෂුන් වහන්සේගේ හිතෙහි යම් යම් ක්ලේශ ධර්ම ඇවිල්ලා යම් යම් අඩුපාඩුකම් වෙන්නත් පුළුවන්. හැබැයි ශ්‍රද්ධාවන්ත ශ්‍රාවකයෙක් නම් ධර්මයේ පිළිබඳ අවබෝධයක් තියෙන ශ්‍රාවකයෙක් නම් කවදාකවත් භික්ෂුන් වහන්සේ නමකට දෝෂාරෝපණය කරන්නේ නැහැ. මොකද අපිට ශාන්ත මහත්මයා භික්ෂුන් වහන්සේ නමකට දෝෂාරෝපණය කරන්න ලේසි. භික්ෂුන් වහන්සේ නමක්ගේ අඩුපාඩුකමක් ගැන කතා කරන්න ලේසි. භික්ෂුන් වහන්සේ නමක්ගේ වරදක් ගැන කතා කරන්න ලේසි. අද ඒ වගේ දේවල් ඕනෑ තරම් වර්තමාන කාලය තුල සිද්ධ වෙනවා. මාධ්‍ය තුල අපි දකිනවා සමහරක් වෙලාවට චීවරධාරියා, චීවර වේශධාරියා මේ වගේ එක එක නම් කියලා එක එක දේශපාලනඥයෝ පවා කතා කරන අවස්ථා අපි දැකලා තියෙනවා. සමහරක් වෙලාවට මේ චීවර වේශධාරියා, චීවරධාරියා කියලා කතා කරන්නේ ඒ දේශපාලන පක්ෂයකට සම්බන්ධ නැතිනම්, වෙනත් දේශපාලන පක්ෂයකට සම්බන්ධ නම්, ගිහි පින්වතුන්ට යම් කිසි ගිහි කෙනෙකුට මොනවා හරි ආකාරයෙන් දෝෂාරෝපණය කරොත් එහෙම ඒ භික්ෂුන් වහන්සේට සමහරක් අවස්ථාවල අර වගේ වචන පාවිච්චි කරලා යම් යම් අකපදේවල්, අකප්පිය වචන ප්‍රකාශ කරනවා. හැබැයි ශාන්ත මහත්මයා මේ සමාජයේ ජීවත් වෙන භික්ෂුන් වහන්සේත් ඒ දෝෂාරෝපණ වලට නුසුදුස්සම් බවට පත් වෙන්න ඕනේ. මොකද ගිහියෝ කියන්නේ සහ භික්ෂු, ගිහි භික්ෂු කියලා කිව්වන් පස්සේ කොටස් දෙකක්නේ. භික්ෂු, භික්ෂුණී, උපාසක, උපාසිකා. අපි ගත්තන් පස්සේ සම්පූර්ණ කාම්භෝග ජීවිතයක් ගත කරන කෙනෙක්නේ භික්ෂු, මේ දායකයා, ගිහියා. එතකොට එයා බලන්නේ, එයා දකින්නේ අර කාමභෝගී ජීවිතයත් එක්ක සංසන්දනය කරලා තමයි සමහරක් වෙලාවට භික්ෂුන් වහන්සේට ගොඩාක් දුරට මම දැකලා තියෙනවා ශාන්ත මහත්මයා පංචශීලවත් නැති, පන්සලකට දානයක් දෙන්නේ නැති, එහෙම නැත්නම් ශ්‍රද්ධාව කියන්නේ මොකක්ද කියලා හඳුනාගත්තේ නැති, භික්ෂුන් වහන්සේ සම්බුද්ධ ශාසනය අඳුනගත්තේ නැති අය තමයි ගොඩාක් දුරට භික්ෂුන් වහන්සේ නමකට දෝෂාරෝපණය කරන්නේ. සානස මේ අපේ වැඩසටහනක් ගියා විසුද්ධි මාර්ගය. විසුද්ධි මාර්ගය තුල අපි ගත්තොත් එහෙම දූතාංග ගැන කතා කරනකොට භික්ෂුන් වහන්සේම මුල් වෙලා දූතාංග තියෙන ඒවා තියෙනවා, ගිහියන්ටත් රකින්න පුළුවන් ඒවා සමහර ඒවා තියෙනවා. ඉතින් මේ ඒ වගේ සාකච්ඡාවන් යනකොට මට ආයතනයේ ඉන්නකොට කෝල් එකක් ආවා. ස්වාමීන් වහන්සේ නමක් කතා කරන්න කිව්වා. අර මොනවද අර දෙනමක් කතා කරා. මම එහෙම මොකද්ද සානස වැඩසටහන. ඊට පස්සේ අපි විසුද්ධි මාර්ගය ගැන තමයි සානස මතක් කළේ. එතනදී මම ඇහුවා ඇයි ස්වාමීන් වහන්සේ එහෙම කියන්නේ? අර මේ හාමුදුරන්ට අයිති දේවලුත් එයත් කතා කරනවනේ. එතකොට කවුද මොනවද කතා කරන්නේ කියලා. මම කිව්වා ස්වාමීන් වහන්සේ මොනවද ස්වාමීන් වහන්සේලාට මේ විනය ගැන මේ ඒවා ගැන කතා කරනවනේ කියලා. ඊට පස්සේ මම කිව්වා ස්වාමීන් වහන්සේ ඒක ඇති වරදක් නෑනේ. ඇයි එහෙම කියන්නේ? මං කිව්වා ස්වාමීන් වහන්සේ ඉතිහාසයේ රජවරු, ඇමතිවරු මේ ත්‍රිපිටකය ඉගෙන ගත්තා. ගිහි අයටත් ත්‍රිපිටකය සම්බන්ධව දැනුමක් තිබුණා. මං කිව්වා ස්වාමීන් වහන්සේ ඒ දැනුම වර්තමාන යුගයේ ඉන්න මැති ඇමතිවරුන්ට රාජ්‍ය මට්ටමින් සහ රටවැසියට නැති නිසා තමයි අද ස්වාමීන් වහන්සේ මේ දේශපාලන ස්ටේජ් එක දක්වාම නැගලා තින්නේ. ගිහියෝ විනය දැනගත්තා නම් හාමුදුරුවෝ එතෙන්ට වඩා මොන්නේ නැහනේ කියලා. එතකොට ඒ ස්වාමීන් වහන්සේ ඔයත් එක්ක කතා කරලා වැඩක් නැහැ කියලා ෆෝන් එක තිබ්බා. මට ඒක ප්‍රශ්නයක්වත් නැහැ. මම මෙතනදී අහන ප්‍රශ්නේ ස්වාමීන් වහන්සේ, ගිහි ජනතාව
එහෙම නැත්නම් උපාසක උපාසිකාව මම කියන්නේ මේ පරාජිකා පාලි පාචිත්ති පාලි චුල්ලවග්ග පාලි මහවග්ග පාලි මේ විනය පිටකෙම ඉගෙන ගන්න කියන එක නෙවෙයි. අඩුම ගානේ මේ ප්‍රාතිමෝක්ෂය සම්බන්ධවත් අපේ රේණුකාණේ චන්දමල අතිගරු පූජනීය නායක ස්වාමීන් වහන්සේ ලියලා තියෙන්නේ ඒ පොත් බලලවත් භික්ෂුන් වහන්සේලාගේ විනය සම්බන්ධ අවබෝධයක් ගිහියෙකුට තිබීම මම පෞද්ගලිකව හිතනවා වටිනවා. ඇයි හේතුව දැන් ස්වාමීන් වහන්සේට දාන පිළිගන්නන්නේ කොහොමද මම? ස්වාමීන් වහන්සේට කතා කරන වඩිනවද වළඳනවද මේ කැපසරුප වචන තියනවද ඒ වගේම උන්වහන්සේලාට මේ කැපසරුපාකාරයට කොහොමද මම උපස්ථාන කරන්නේ අර තියෙනවනේ අගාරානගාරාච උබෝ අන්‍යෝන නිසිතා ආරාධයන්ති සද්දම්ම යෝගක්කේම අනුත්තරා ගිහි සහ පැවිදි අන්‍යෝන්‍ය සම්බන්ධතාවයේ ධර්මානුකූලව තිබ්බොත් තමයි යෝගක්කේම අනුත්තරා මේ අනුත්තර වූ යෝගක්ෂේමයට නැත්නම් නිවනට පත් වෙන්න පුළුවන් මේ දෙපාර්ශ්වයේ නිවැරදි ධර්ම සම්බන්ධයක් තිබුණොත් ඉතින් අපි නිවැරදි විනය සම්බන්ධව යම්කිසි මට්ටමක අවබෝධයක් නැත්නම් ස්වාමීන් වහන්සේට පේනවා කටින පින්කම් කාලයට මොනතරම් අර විනයට ශාසනයට නොගැලපෙන විදියට දායකයා යොමු වෙලාද කියලා. ඇයි ඒක දන්නේ නැහැ කරන විදිය. ඉතින් ඒ නිසා මම හිතනවා විනය සම්බන්ධව ගිහියෙකුට දැනුමක් තිබීම වරදක් නැහැ කියලා. කොහොමද ස්වාමීන් වහන්සේ හිතන්නේ? ඔව් ශාන්ත මහත්මයා මෙහෙමයි. භික්ෂූන් වහන්සේ නමක්ගේ අඩුපාඩුකම් සොයන්න නම් විනය කියන එක අවශ්‍ය වෙන්නේ නැහැ දායකයාට. විනය කියන එක අවශ්‍ය වෙන්නේ මේ බුද්ධ ශාසනය තුල සීලය දියුණු කරගෙන සමාධිය දියුණු කරගෙන ප්‍රඥාව දියුණු කරගෙන යන්න. මහා සංඝරත්නය ආරක්ෂා කරන්න. එතකොට ශාන්ත මහත්මයා අපි ගත්තන් පස්සේ මම කියන්නේ ප්‍රාතිමෝක්ෂ සංවර සීලය කියන එක ගැන ඉස්සලා කතා කරනට වඩා ගිහි ශ්‍රාවකයාට අයිති ශික්ෂාපද 5ක් තියෙනවානේ. මේ පිළිබඳවත් අවබෝධයක් නැතිව ආජීවස්තමක සීලය පිළිබඳ අවබෝධයක් නැතිව නවාංග උපෞසද සීලය පිළිබඳවත් අවබෝධයක් නැතුව ගිහි දස සීලය පිළිබඳවත් අවබෝධයක් නැතුව මේ කෝටියක් සංවර සීලය එහෙම නැත්නම් නව කෝටි සහස්සානි අසීතින් නව කෝටියෝ කොහොම කියනවා 900 කෝටි. එතකොට මේ ශික්ෂාපද මෙපමණ ශික්ෂාපද රාශියක් දරාගෙන මේ ශාසනයේ භික්ෂුන් වහන්සේ නමක්ගේ දෝෂ දකින්නට ගිහියෙක් මං හිතන්නේ සුදුසු නෑ. ඒකට අපි කියමු භික්ෂුන් වහන්සේ නමක් ගත්තම ශාන්ත මහත්මයා විශේෂයෙන්ම ගුරුවරයෙක් ඉන්නවා. දැන් අපිට ගුරුවරු ඉන්නවා. වැඩිහිටියෝ ඉන්නවා. අපේ අඩුපාඩුකමක් අපේ ගුරු හාමුදුරුවමක් දකින්න ඕනේ. ඒ වගේම හැබැයි මෙහෙම එකක් තියෙනවා. ගිහියන්ට නමුත් පුළුවන්කම තියෙනවා භික්ෂුන් වහන්සේ නමක්ගේ අඩුපාඩුකමක් දැකලා ඒක තැන් තැන් වල සාකච්ඡා කරලා ඒ භික්ෂු ජීවිතය එහෙම් පිටින් විනාශ කරන්නට ඒ භික්ෂූන් වහන්සේ පන්සලෙන් එලවන්නට ඒ භික්ෂූන් වහන්සේට තව තවත් නැති ප්‍රශ්න හදන්නට මහන්සි වෙනවට වඩා ශාන්ත මහත්මයා ඒ භික්ෂූන් වහන්සේ ගාවට ගිහිලා ස්වාමීනි මෙන්න මේ වගේ අහවල් තැන පිරිසක් ඔබ වහන්සේ ගැන කතා කරනවා. ඔබ වහන්සේගේ අඩුපාඩුකමක් වරදක් කතා කරනවා. මං කැමති නෑ මේ ඔබ වහන්සේට අපකීර්තියක් වෙනවට. ඔබ වහන්සේට අපකීර්තියක් වෙනවා කියන්නේ ධර්මයට අපකීර්තියක්. ධර්මයට අපකීර්තියක් කියන්නේ බුදුරජාණන් වහන්සේට අපකීර්තියක්. මේ බුද්ධ ශාසනයට අපකීර්තියක්. ඒ නිසා ස්වාමීනි මේකට මම ඔබ වහන්සේට කියන්නේ පරිස්සම් වෙන්න. ඔබ වහන්සේ බුද්ධ ශාසනයට මහා වටිනා රත්නයක්. ඔබ වහන්සේ මේ ශාසනය වැඩින්න ඕනේ. ඔබ වහන්සේ මේ ශාසනය ඉස්සරහට අරගෙන යන්න ඕනේ. ඔබ වහන්සේ නැති වුණොත් එහෙම මේ ශාසනයට අඩුපාඩුවක්. ශාන්ත මහත්මයායි භික්ෂුන් වහන්සේට මොනතරම් හයියක් හිතට දැනෙනවද?
තැන් තැන් වල කතා කරමින් දෝෂාරෝපණය කරමින් අපිට අපි ඒ අත්දැකීම් වලට අහු වෙලා තියෙන භික්ෂුන් වහන්සේලා, අපි ඒ අත්දැකීම් වලට මුහුණ දීලා තියෙන අය, ඒ වෙලාවට අර මානසික වශයෙන් භික්ෂුන් වහන්සේ නමක් කොච්චර වැටෙනවද? භික්ෂු ජීවිතය කියන්නේ ශාන්ත මහත්මයා අම්මෙක් නැති තාත්තෙක් නැති ඕපපාතිකව පහළ වෙච්ච කෙනෙක් නෙවෙයි මේ භික්ෂු ජීවිතයටපත් වෙන්නේ. ඔහුගේ ජීවිතයේ හැටුවට ඔහුට මහා මාලිගා නැති වුණාට, ඔහුට මහා සම්පත් නැති වුණාට, ඔහුට කියලා පැල්පතක් හරි තියෙනවා. ඔහුට කියලා පුංචි ඉඩම් කෑල්ලක් හරි කොහේ හරි ඇති. එතකොට මේ ශාසනයට ඇතුල් වෙලා මේ පුදුම කැපකිරීමක් කරන භික්ෂුන් වහන්සේ නමකට අම්මා කෙනෙක්, මට මතකයි ශාන්ත මහත්මයා පහුගිය කාලයක පුංචි ස්වාමීන් වහන්සේලා පිරිසක් ගෙදරකට ගිහිල්ලා මේ මිනිස්සයා මං හිතන්නේ ඉස්සෝ හදලා දීලා මේ මිනිස්සයා අර හාමුදුරුවෝ ටික නැගිටලා ගියාම කියනවලු කොහොමද සිල්වත් කියපු හාමුදුරුවරු ඔක්කොම ටික ඉස්සෝ වැළඳුවා. මහා සෙනග මැද ඔය ගොඩාක් තැන්වල කරන දෙයක් දාන ඉවරුනාම පස්සේ බෝතල් ගෙනල්ලා කඩලා ඒවා බිබි, ඒ දානේ අඩුපාඩුකම් ඒවා මේවා කතා කරන අය ගොඩක් ඉන්නවා. ශාන්ත මහත්මයා බලන්න මේ මිනිස්සයා දුන්න දානේ වටිනකමක් තියනවද? මේ මිනිස්සයා දුන්න කරපු පින්කමේ වටිනාකමක් තියනවද? ඇයි අපි මේක හිතන්නේ නැත්තේ? දැන් අපිට ශාන්ත මහත්මයා කවුරු හරි කෙනෙක් ඇවිල්ලා කිව්වොත් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ ටිකක් පරිස්සම් වෙන්න. අපි දන්නවා ආදරෙන් කියන වචන, ශාසනික දයාවෙන් කියන ඒවා භික්ෂුන් වහන්සේට තේරෙනවා. භික්ෂුන් වහන්සේ කියන්නේ නිකන් කෙනෙක් නෙවෙයි. ඒ භික්ෂුන් වහන්සේ කල්පනා කරනවා මේ දායක මහත්මයා මේ ඇත්තටම කියන්නේ මට ආදරෙට. හැබැයි මතක තියාගන්න ශාන්ත මහත්මයා පුංචි ස්වාමීන් වහන්සේ නමක්ගෙන් අඩුපාඩුකමක් වුණා කියලා කවදාකවත් දෝෂාරෝපණය කරනවා නම් ඒ භික්ෂුන් වහන්සේට ශාසනය එපා වෙන තැනට ඒ දායකයා පත් කරනවා නම් ඒ දායකයා කරගන්නේ මහා අකුසලයක්. මොකක් නිසාද ශාන්ත මහත්මයා පුංචි හාමුදුරුවෝ තමයි කවදා හරි අර වැරදි අඩුපාඩුකම් කරන හාමුදුරුවෝ තමයි කවදා හරි පඬිත හාමුදුරු නමක් වෙන්නේ. කවදා හරි අනුනායක හාමුදුරු නමක් වෙන්නේ. අධිකරණ නායක හාමුදුරු නමක් වෙන්නේ. මහා නායක කෙනෙක් වෙන්නේ. මේ මහා ශාසනයට මහා හයියක් වෙන්නේ අර පුංචි අඩුපාඩුකම් කරන පුංචි හාමුදුරුවෝ. දැන් මගේ ස්ථානේ පුංචි හාමුදුරුවෝ ඉන්නවා. දරුවෝ වගේ අම්මා තාත්තා නැහැ. අම්මා තාත්තා අතහැරලා පන්සලට ආපු පුංචි අය. ශාන්ත මහත්මයා මම ගත්තන් පස්සේ මට මතකයි අපි අවුරුදු 9න් වගේ මහණ වුණේ. මම ඇත්තටම නිවන් දකින්න මහණ වෙච්ච කෙනෙක් නෙවෙයි. සංසාරේ කලකිරලා මහණ වෙච්ච කෙනෙක් නෙවෙයි. මේ දුක්ඛ සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය මේ මොකක්වත් මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න මහණ වෙච්ච කෙනෙක් නෙවෙයි. මහණුනේ ආසාවට. අනේ අර වගේ සිවුරක් පොරවගෙන පාත්‍රය අරගෙන අර සංසුන් ගමනට පැහැදිච්ච අපිට මහණුනාන් පස්සේ අපි ළඟ වැරදි තියෙනවා. එතකොට ශාන්ත මහත්මයා අපි සසර කලකිරලා මහණ වෙච්ච අය නෙවෙයි, ආසාවට මහණ වෙච්ච අය. පුංචි කාලේ අපි ගාව අපේ අඩුපාඩුකම් දැකලා අපි එලවලා දැම්මනම් අපි අද කරන විශාල ශාසනික සේවාව කරන්න පුළුවන්ද? ඒ නිසා මම කියන්නේ ඔය දැන් ඉන්න මහා අය, මහා නායක ස්වාමීන් වහන්සේලා
අවුරුදු 9 10 ඉඳලා ලොකු වැරදි යම් යම් වැරදි අඩුපාඩුකම් වෙන්න ඇති. දොස් වෙන්න ඇති. හැබැයි ඒ කාලේ මිනිසුන්ගේ ඕනෑකමක් තිබුණා පන්සල රැකගන්න, හාමුදුරුවෝ රැකගන්න, මේ ධර්මයේ රැකගන්න. අද ශාන්ත මහත්මයා මේ භික්ෂූන් වහන්සේ පිරිහෙන තැනට දායකයා විසින් පත් කරලා තිනවා. අර ඔබ මතක් කරා වගේ දේශපාලන ස්ටේජ් එකට භික්ෂූන් වහන්සේ නැගලා මහා නායක ස්වාමින් වහන්සේලාට බෞද්ධිස්ම කරන්න කියලා කියපු අය, මහා නායක ස්වාමින් වහන්සේලාට අභියෝග කරන අය ශාන්ත මහත්මයාම පිරිවෙන් අධ්‍යාපනයේ තුලින් හොඳ දේකුත් වුණා, නරක දේකුත් වුණා. භික්ෂුන් වහන්සේ විශ්වවිද්‍යාලයට යාම තුලින් හොඳ දේකුත් වුණා, නරක දේකුත් වුණා. භික්ෂුන් වහන්සේලා රැකී ආරක්ෂා කරන්නට යොමු වීම තුලින් හොඳ දේකුත් වුණා, නරක දේකුත් වුණා. භික්ෂුන් වහන්සේ සල්ලි මිල මුදල් පසුපස්සේ හඹා යන්න ලාභ කීර්ති ප්‍රශංසා පස්සේ යන්ට හොඳ දේකුත් වුණා, නරක දේකුත් වුණා. අද සමහරක් වෙලාවට භික්ෂු ජීවිතයට මිනිසු දෝෂාරෝපණය කරන්න පටන් අරගෙන තින්නේ මේ නරක දේ අල්ලගෙන. අපි ශාන්ත මහත්මයා අපි භික්ෂු ජීවිතයක් ගත කරන අපි ගන්න ඔබේ ජීවිතේ කොච්චර වටිනා හොඳ යහපත් දේ තිබුණත් භික්ෂුන් වහන්සේ නමක් වශයෙන් අපි පවා සමහරක් වෙට අල්ලන්නේ ඔබේ තියෙන වටින් නැති දෙයක්. එහෙමනම් භික්ෂු ජීවිතය දිහා මෙලෝ දෙයක් දැනුමක් නැති, ධර්ම දැනුමක් නැති, ත්‍රිපිටකයේ ධර්මයක් නැති, අවබෝධයක් නැති ගිහි ශ්‍රාවකයා කොහොම භික්ෂුන් වහන්සේ දිහා බලයිද? ඒ නිසා භික්ෂුන් වහන්සේට යුතුයකමක් තියෙනවා මේ කෙලෙස් බරිත ලෝකයක ජීවත් වෙන මේ මිනිස්සු අපිට බයිනවා, දොස් කියනවා. ඒ නිසා මං වැරදි අඩුපාඩුකම් වලින් බේරෙන්න ඕනේ. ඊටාම භික්ෂුන් වහන්සේගේ තියෙන භාරදූර භික්ෂුත්වයක් දරාගත්තාම ඒ භික්ෂුන් වහන්සේට තියෙන විනය පද්ධති මාලාවකට බැඳිච්ච ඊටාම අමාරු කටුක ජීවිතය ගැන තමයි කතා කළේ. ඒවා කටුක වුණත් ඒවා උන්වහන්සේලාට නිවන් මඟ යනකොට උන්වහන්සේලාගේ හිතට සාන්තියකුත් එනවා කියන කාරණේ මතක් කළා. විශේෂයෙන්ම අපි මෙතනදී තේරුම් ගත යුතු දෙයක් තියෙනවා ස්වාමීන් වහන්සේ, මේ භික්ෂුන් වහන්සේලාට දෝෂාරෝපණ කරන්නට ගිහින් යනවට වඩා භික්ෂුන් වහන්සේලා ආරක්ෂා කර ගැනීම කළ යුතුයි. ඒට හේතුව තමයි ලංකාවේ මේ වෙනකොට කෝටි 2කුත් 20 ලක්ෂයක් ජනතාව අතර භික්ෂුන් වහන්සේලා 25000 30000 අතර තමයි ස්වාමීන් වහන්සේලා පිරිසක් වැඩ ඉන්නේ. ඒ විතරකුත් නෙවෙයි, අද වෙනකොට පවුලක දරුවන් 2 දෙනයි 3 දෙනයි ඉන්නේ. තව දශකයක් විතර යනකොට ශාසනය ආරක්ෂා කරගන්න, රට ආරක්ෂා කරන්න ත්‍රිවිධ හමුදාවට, පොලිසියට දරුවෙක් දෙන්නට නැති තරම් මේ ශාසනය පිරිහෙන, රට පිරිහෙන තත්වයකට පත් වෙමින් යනවා. ඒ ගැන හිතලා ඉන්න මහා සංඝරත්නය ආරක්ෂා කර ගැනීම ඔබටත් මටත් ලොකු වගකීමක් තියෙනවා. ස්වාමීන් වහන්සේ මතක් කළා අර දානයක් දීලා ඉස්සෙක් කෑවයි කියන මෙවැනි දෙයක් තුල භික්ෂුන් වහන්සේ නමක් දුස්සීලයි කියන මට්ටමට කතා කරන්නේ විනය දන්නේ නැති නිසා. ඔබට පුළුවන් පාචිත්තිපාලයේ භෝජන වර්ගයේ ශික්ෂාපදයක් තියෙනවා. යානි කෝපනතානි පනීත භෝජනානි සෙය්‍යති ඉදං සප්පි නවනීතං තේලම් මදු පානිතං මච්චෝ මන්සං කීරං දදි ඒව රූපානි පනීත භෝජනානි අගිලානෝ අත්තනෝ අත්තාය විඤ්ඤාපේ බුඤ්ජය පාචිත්‍යයන් කියලා මගේ මතකයක් තියෙනවා. සනසේ එතන කියනවා ප්‍රනීත භෝජන කීරි දදී ඒ අතර ගත්තාම ඔය ස්වාමීන් වහන්සේ මතක් කළ මස් මාංශක් තියෙනවා. ඒව රූපානි පනීත භෝජන මෙමතු ප්‍රනීත භෝජන මෙමදු ප්‍රනීත භෝජන අකිලානු ගිලන් නෝ භික්ෂුන් වහන්සේ නම අත්වනෝ අත්තයි තමන්ගේ අර්ථය පිණිස විඤ්ඤාපේ ඉල්ලන වළඳනවා නම් ලොකු අර්ථයක් නැහැ, පජිතයවතක් වෙනවා. ඒක ඕනනම් ඊට පස්සේ දේශනා කරාම ඇවත් පිරිසුදු වෙන්නත් පුළුවන්. හැබැයි එතනදී කියනවා අගිලානු ගිලන් නෝ. හැබැයි එතන අවකාශයක් බුදුරජාණන් වහන්සේ දෙනවා ගිලන් භික්ෂුන් වහන්සේ නමකට
පුළුවන් දායකයෙක් කියලා තියෙනවා නම් ඔබ වහන්සේගේ කැපකරු දායකයෙක් මම ඔබ වහන්සේට අවශ්‍ය බෙහෙත් හේත් අවශ්‍ය පහසුකමක් ඕන නම් මට කියන්න මම කැපකරු දායකයෙක් කියලා කියනවා නම් ඊළඟන වළඳන්නත් පුළුවන් අර ප්‍රණීත භෝජනයක් කියන එක එතන තියෙනවා. මේවා පිළිබඳව කිසිම ශාන්ත මහත්මයා මෙහෙමයි මම දකින්නේ තමන්ගේ ගෙදර ඔය කියන මිනිස්සුන්ගේ ගෙදර දරුවෝ නැද්ද? අවුරුදු 10 12 13 14 15 දරුවෝ නැද්ද? ඒ දරුවෝ බෝලයක් අරගෙන පිත්තක් අරගෙන සෙල්ලම් කරනවා දැකලා නැද්ද? මේ මහාන වෙලා ඉන්න පුංචි හාමුදුරන්ට එහෙම හිතෙන එකක් නැද්ද? නේ? මට ශාන්ත මහත්මයා එක පොඩි ස්වාමීන් වහන්සේ නමක් කියනවා මං ඇහුවා අම්මා ආව නේද? ආවා. අතින් ඇල්ලුවේ නැද්ද? හොඳ නෑනේ. අල්ලන්න හිතුන්නේ නැද්ද අම්මගේ අතින්? හිතුණා. අම්මා මොකද කරේ? අම්මා ඔළුවෙන් ඇල්ලුවා. පොඩි හාමුදුරුවෝ කියන්නේ. මොකද හිතුනේ? ස්වාමීන් වහන්සේ දකී කියලා බය හිතුණා. පොඩි ස්වාමීන් වහන්සේ නමක්ගේ පුංචි සිතිවිලි ශාන්ත මහත්මයා මේක මේ සමහරක් ශ්‍රද්ධාවක් නැති ධර්මයක් දන්නේ නැති මෝඩ ගිහියන්ට තේරෙන්නේ නැහැ. විශේෂයෙන් මේ කරුණ කතා කරනකොට සමස්තයක් වශයෙන් මට හිතන දෙයක් මම නිරන්තරයෙන්ම මහා සංඝරත්නය ආරක්ෂා කරන තැන මහා සංඝරත්නයට ශාසනය අභිවෘද්ධිය සඳහා කැපකරු වෙන තැන තමයි කටයුතු කරන්නේ. නමුත් අපේ සමස්ත මේ බෞද්ධ රට දිහා බැලුවාම භික්ෂුන් වහන්සේලාට දෝෂාරෝපණ කරන අවම මට්ටමක පිරිසක් ඉන්නේ. ඒ අතරතත් ඔය කියන ස්වාමීන් කියන පොඩි ස්වාමීන් වහන්සේලාටත් ඔය කතා කියන අය ඔය අතරතුර ලක්ෂයකට දෙන්නේ 3 දෙනෙක් ඇති. නමුත් දැනුමක් තේරුමක් තියෙන මහා යතිවරයන් වහන්සේලා මධ්‍යම ස්වාමීන් වහන්සේලා යමක් කරනකොට තමයි සමහර වෙලාවකට ගිහියෝ කලකිරෙන්නත් වෙන්න පුළුවන්. ඊළඟ ස්වාමීන් වහන්සේ තවත් කාරණයක් තියෙනවා මේ ගිහියන්ට අනුනෝබෝධයෙන් භික්ෂුන් වහන්සේලා දිහා බලන කාරණය. ඒ තමයි වත්මන් යුගයේ දකිනකොට වත්මන් යුගයේ නෙවෙයි ඉතිහාසෙත් එහෙමයි. අපි ගත්තොත් එහෙම වේළුවනාරාමය, ජේතවනාරාමය, මේ පූර්වාරාමය කියන්නේ කෝටි ගණන් වියදම් කරලා හදපු තැන්. දැන් ජේතවනාරාමයේ ඉඩම ගන්නකොට කහවණු ඇතුරුවා. ගස් තියෙන තැන් වලට අතුරන්න බැරි නිසා ඒ හා සමානව ගහ ළඟ මේ කහවණු ගොඩක් ගැහුවා. ওই විදිහට තමයි ජේතවනාරාමය ගත්තේ. එතකොට ඉඩමට එහෙම වියදම් කළා නම් ජේතවනාරාමය මොනතරම් අලංකාරයකට හදන්න ඇතිද? අද භික්ෂුන් වහන්සේලාගේ ආරණ්‍යයකට ගියාම පන්සලකට ගියාම උන්වහන්සේලාට පහසු වෙරන විදිහට සැදැහැති දායකයෙක් කුටියක් හදලා දුන්නාම පහසු වෙරන තිබුණාම ඇයි භික්ෂුන් වහන්සේලා සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඉමං කාසාන ගහෙත්වා පබ්බාජේත මම්බන්ත කියලා පැවිදුණු භික්ෂුන් වහන්සේලාට ඇයි මේ සම්පත් කියලා වැරදි චේතනාවක් ඇති කරගන්නවා. මෙතනදී මම අහන්න කැමති ස්වාමීන් වහන්සේ මේ දැන් ඔබ වහන්සේලාට චීවර අවශ්‍යයි. අපිට ඇඳුම් වගේ ඔබ වහන්සේලාට චීවර අවශ්‍යයි මහාන ජීවිතය ගත කරන්න. ඒ වගේම අපිට ආහාර පාන වගේ ස්වාමීන් වහන්සේලාට පිණ්ඩපාත දානය අවශ්‍යයි. ඒ වගේම අපිට ගයක් අවශ්‍ය වගේ ඔබ වහන්සේලාට කුටිසේනාසන අවශ්‍යයි. ඒ වගේම අපේ සෞඛ්‍ය ආරක්ෂා කරගන්න නැත්නම් අපේ මේ නිරෝගීකම ආරක්ෂා කරගන්න බෙහෙත් ඖෂධ අවශ්‍යයි. ඒක ස්වාමීන් වහන්සේලාට තියෙනවා. ඒක ප්‍රණීත අප්‍රණීත භාවයේ තුල රැකෙන්නට ඕන භික්ෂුන් වහන්සේ නමක් දැන් ස්වාමීන් වහන්සේ සිවුරක් පොරවනකොට මම මේ සිවුර පොරවන්නේ ප්‍රත්‍යක්ෂාව. ඒ ප්‍රත්‍යක්ෂාව අපි සම්මනස පැහැදිලි කරලා දෙන්න. එවැනි ප්‍රත්‍යක්ෂාව තුල රණෙන් හදලා දුන්නත් සත්‍රුවණෙන් හදලා දුන්න කුටියක වුණත් එහෙම නැත්නම් මොනතරම් වටිනා චීවරයක් වුණත් අර ප්‍රත්‍යක්ෂාවෙන් පරිභෝග කරනවා නම් භික්ෂුන් වහන්සේක ලෝභ දිට්ඨිමාන වලට අසු නොවි ඒක ඒ ප්‍රත්‍යක්ෂාව තුළ උන්වහන්සේට නිර්වාණයට ඒක පහසුවක් කරගන්න පුළුවන්. එතකොට මේ භික්ෂුන් වහන්සේලා සැප පහසුකම් පරිභෝග කරනකොට මම දැකලා ඒවට භික්ෂුවට ආක්‍රෝෂ පරිභව කරනවා නම් මම නේද අපාය යන්නේ. ඒකෙන් මම පැහැදිලි කරගන්න බලාපොරොත්තු වෙන්නේ මම අපාය යන එකත් අර ස්වාමීන් වහන්සේලා අර පහසු වෙරන ප්‍රත්‍යක්ෂාවෙන් පරිභෝග කිරීමත් උන්වහන්සේලාට නිවනට බාධාවක් නැහැ නේද? ගිහියෝ අපි නේද අපාය යන්නේ මෙන්න මේ කාරණේ පැහැදිලි කරලා. ශාන්ත මහත්මයා මෙහෙමයි. දැන් අපි කියමු ඔබට ගත්තොත් එහෙම මට කියන්න පුළුවන් මට සමහරක් වෙලාවට සමහර මාස තියෙනවා මට සිවුරු හම්බ වෙනවා ශාන්ත මහත්මයා සිවුරු 50කට ආසන්න ප්‍රමාණයක් මාසයකට.
අටපෙරිකර සමහරක් මාස තියෙනවා 20 25 හම්බ වෙන මාස තියෙනවා. පෞද්ගලිකව බණවලට ගියාම හම්බ වෙනවා. මම විකුණන්නෙත් නෑ. මං අර සිවුර පොරවන්නෙත් නෑ. මම මේ සිවුරට සමහරක් විට අවුරුදු 7කට ආසන්න කාලයක් වෙනවා මම මේ පොරවන සිවුරට. එතකොට මට තව සිවුරක් තියෙනවා. සිවුර හම්බ වෙන දැන් කෙනෙකුට කියන්න පුළුවන් අපෝ සිවුරු ගොඩ හැමදාම එකින් එක පොරවනවා ඇති. නමුත් එහෙම නැහැ. දැන් භික්ෂුන් වහන්සේ නමක් ගත්තන් පස්සේ ශාන්ත මහත්මයා අපි කියමු චීවර පිණ්ඩපාත සේනාසන ගිලන්පස කියලා මේ ප්‍රත්‍ය 4ක් තියෙනවානේ. ඒ භික්ෂුන් වහන්සේගේ සීලය ගිහිය රකින්න යන්න ඕනේ නැහැ. උන්වහන්සේ දුස්සීලව ඉඳගෙන උන්වහන්සේව පරිභෝග කරවුවොත් එහෙම උන්වහන්සේලාට ඒවා සංසාර ගමන තුල වෙලා හරක් වෙලා අලි වෙලා මී හරක් වෙලා ගෙවන්න වෙයි. ඒක උන්වහන්සේලාගේ වැඩක්. ගිහි ශ්‍රාවකයෝ වශයෙන් අපි දකින්නට ඕනේ භික්ෂුන් වහන්සේ නමක්ගේ ඒවා දකින්න යන්න හොඳ නැහැ. උන්වහන්සේගේ පිනක්. දැන් බුදුරජාණන් වහන්සේ ගත්තම දැන් මහා මන්දාතු මහරජතුමා උන්වහන්සේ මාලිගාවක් හදන්න යනකොට පොළොව පලාගෙන මාලිගාවක් පහළ වෙලා. උන්වහන්සේ උයනක් හදන්න යනකොට පොළොවේ උයනක් පහළ වෙලා. එක එක්කෙනාගේ පුණ්‍ය සම්පත්තිය. දැන් සමහර භික්ෂුන් වහන්සේලා වර්තමාන කාලයේ ගන්න පුළුවන් සමහර අයට හොඳට විහාරස්ථාන හොඳට ලස්සනට හදලා තියෙනවා. අනිත් එක ශාන්ත මහත්මයා මේ පන්සල කියන්නේ බලුමඩුවක් නෙවෙයි ලස්සනට තියෙන්න ඕන තැන. මොකද දෙනෝ 1000ක් පිරිසෙන තැන. තව එකක් ශාන්ත මහත්මයා ඔබ කියපු කාරණේ මට හොඳට පැහැදිලියි. භික්ෂුන් වහන්සේ නමක් ලස්සනට කුටිගයක් සේනාසනයක ඉන්නකොට මේ අර සියල්ල අතහැරලා ආපු භික්ෂුන් වහන්සේ මේ වගේ ලස්සන තැනක මොකටද ඉන්නේ කියලා මේ කියන්නේ මිනිසු කැමති හාමුදුරුවෝ ගහක් මුල ඉන්නවට. හාමුදුරුවෝ සොහනක්ම ගාව ඉන්නවට. හාමුදුරුවෝ සමහරක් වෙලාවට ගල් ගුහාවක් ඇතුළේ බිම පදුරක් දාගෙන නිදාගෙන ඉන්නවට කැමති. සමහරක් වෙලාවට නිගණ්ඨය වගේ ඇඳුම් නැතුවත් ඉන්නවට කැමති අයත් ඇති. හැබැයි ශාන්ත මහත්මයා භික්ෂුන් කිව්වන් පස්සේ උන්වහන්සේලාගෙත් ලැබෙන්න යම් පිනක් තියෙනවා නම් දැන් බුදුරජාණන් වහන්සේ ගත්තම උන්වහන්සේට මොනතරම් දේවල් ලැබෙනවද? සීවලී මහරහතන් වහන්සේ ගත්තම මොනතරම් දේවල් ලැබෙනවද? ඒතර ශාන්ත මහත්මයා ඒ භික්ෂුන් වහන්සේ පුරුපු ශක්තියත් එක්ක උන්වහන්සේට යම් යම් දේවල් ලැබෙන්න පුළුවන්. එතකොට ශාන්ත මහත්මයා ගිහියෝ කියන්නේ මේ භික්ෂුන් වහන්සේලාට ලැබෙන දේවල් දිහා බලබලා හුහුල්ලලා ඉරිසියා කරලා මානසිකයේ වශයෙන් කෙලස් ඇතුල් කරගෙන මහා පව්කම් කරගන්න જાතියක් වෙන්න හොඳ නැහැ. ඒ උන්වහන්සේගේ දැන් ශාන්ත මහත්මයා එක දවසක් මම දානශාලාව පැත්තේ මට බොහොම සද්දයක් ඇහුණා. මං ඒ පාර ගියා ඒ පැත්තට දාන 3ක් අරගෙන 2ක් අරගෙන ඇවිල්ලා. මාසයක් කර මාසයක් තමයි දාන තියෙන්නේ. එක මාසේ දාන 2ම ඇවිල්ලා. දැන් මේ කට්ටියට දැන් තියෙන ප්‍රශ්න තමයි දානේ මොකටද අපරාධේ දාන 2ක් වුණා වරද්දලා. දැන් මම දන්නවා මේ ලබන මාසේ කට්ටියත් මේ මාසෙම ඇවිල්ලා. දැන් මම දන්නවා දැන් අද දාන 2ක් ලැබුණට මට ලබන මාසේ එක දානයක්වත් නැහැ කියලා දන්නවා. අනිත් එක තමයි ශාන්ත මහත්මයා මම මේ මිනිස්සුන්ගෙන් ඇහුවා මම රුපියල් 100ක් බලාපොරොත්තු වෙමින් ඉන්නකොට මට 1000ක් ලැබෙනවා නම් මගේ පිනක්ද පවක්ද? පින. මම මම එක දානයක් බලාපොරොත්තු වෙනකොට මට දාන 2ක් ලැබෙනවා නම් මගේ පිනක් ඒක. වළක්වන්න බැරි පින්. ඒ වගේ ශාන්ත මහත්මයා කෙනෙක්ගේ පිනකට ඉරිසියා කරන්නට යන්න හොඳ නැහැ. සාන විශේෂයෙන්ම දැන් ගිහියන්ගේ තියෙන ලොකු මිත්‍යා මතයක් සහ අනුනබෝධයක් තමයි මේ සැප පහසු විහරණය කුටි ගෙවල් ඒ වගේ දේවල් පරිභෝග කිරීම උන්වහන්සේලාට සුදුසු නැහැ උන්වහන්සේලාට කැප නැහැ කියන අනුනබෝධය තමයි විනය සම්බන්ධව ධර්මය සම්බන්ධ අවබෝධයක් නැති නිසානේ එවැනි අකුසල ධර්ම ඇති කරගන්නේ. අපි ජන සංනිවේදනය නැත්නම් අපි ජනතාව දැනවත් කළොත් උන්වහන්සේලා ප්‍රත්‍යක්ෂාවෙන් නම් උන්වහන්සේ
සිවුරක් පාවිච්චි කරනකොට ඒකේ ප්‍රත්‍යක්ෂාව කරනවා. ඒ ප්‍රත්‍යක්ෂාව ඇතුව පරිභෝග කරනවා නම් භික්ෂුන් වහන්සේට මොනෑම් ආකාර වටිනා විදිහට මම ඒක තමයි කියන්නේ ප්‍රත්‍යක්ෂා කරලා හෝ නොකර හෝ භික්ෂුන් වහන්සේගේ කාර්යය භික්ෂුන් වහන්සේ කරපු දේ. දැන් ප්‍රත්‍යක්ෂා කරන එක මගේ භික්ෂු ජීවිතේ කාර්යයක්නේ. ඒ භික්ෂු ජීවිතේ කාර්යය භික්ෂු ජීවිතේ තුලින් වෙන්න ඕනේ. මම ඒකයි කිව්වේ ඔබට ඒ විදිහට ඒ භික්ෂුන් වහන්සේ බුද්ධ දේශනාවට විරුද්ධව අර සම්පත් භුක්ති විඳිනවා නම් උන්වහන්සේට ඒවා සංසාරේ ගෙවන්න වෙයි. මේ අහගෙන අය ඕක දිහා බලාගෙන මොකටද පව පුරව ගන්න. දැන් ස්වාමීන් වහන්සේ ඒ වගේ මිත්‍යා දෘෂ්ටික මත තියෙන අය ඒ වගේ පහසු විවරණයක් මහා සංඝරත්නයේ ශාසනය අභිවෘද්ධිය සඳහා වැඩ හිටියා වුද වත්මනේ වැඩ ඉන්නා වුද අනාගතයේ පහළ වෙන්නා වුද මහා සංඝරත්නයේ උදෙසා යමක් කරගන්නට යනකොට අර වගේ මිත්‍යා මත තියෙන අය කියන්න පුළුවන් නේ ඔහොම මේවා සංඝයාට කැප නැහැ. නමුත් අපි ජනතාව දැනවත් කළොත් මේක මහා සංඝරත්නයේට විනය කොහෙවත් අකපයක් මේ කියන්නේ මේ විදිය වටිනා දේවල් පරිභෝග කිරීම අකපයක් දේශනා කළා නේ. ඒක ප්‍රත්‍යක්ෂාවෙන් දේශනා කරනවා නම් උන්වහන්සේලාට නිවනට බාධාවකුත් නැහැ කියන එක අපි ජනතාවට මතක් කළොත් අනිවාර්යෙන් ශාන්ත මහත්මයා මම ඒකයි කිව්වේ. පැහැදිලිවම ගත්තන් පස්සේ මේ බුද්ධ ශාසනය කියන්නේ අග්‍රදේම ලබන්න සුදුසු තැන. තුනුරුවන් කියන්නේ අග්‍රදේම ලබන්න සුදුසු තැන. ඒ සුදුසු තැනට අග්‍රදේම ලැබෙනකොට පුඤ්ඤක්කෙත්තං අනුත්තරං. ඒතර ශාන්ත මහත්මයා මම දන්නවා සමහරක් ලංකාවේ ඉන්න විශාල ශ්‍රද්ධාවන්ත දානපතියෝ ඉන්නවා. ඒ දානපතියන් මහ විශාල මුදල් වියදම් කළ සමහරක් වෙලාවට ශාසනය වෙනුවෙන් ඔවුන්ට පින් සිද්ධ වේවා කියලා ඔවුන් යම් කිසි පින් කරගන්න අවස්ථාවල් තියෙනවා. මම කියන්නේ නම් මෙතන විනය ගැන කතාවක්වත් ඔය කියන ප්‍රශ්න ගැන කතාවක්වත් නෙවෙයි. මම කියන්නේ ගිහියෙක් වශයෙන් ඔබ භික්ෂුන් වහන්සේ නමකට නෙවෙයි එදිනදා ජීවිතය ගත කරන එහෙම නැත්නම් සමාජය තුළ ගත කරන මිනිස්සෙක් වශයෙන්වත් තව කෙනෙක්ගේ සම්පත්තිය දැකලා ඉරිසියා කරන්න එපා. ඔය ඉරිසියාවක් ඇති වෙලා තියෙන්නේ. ඒ කියන්නේ භික්ෂුවකට චෝදනා කරන අවස්ථාවක් ඔය උදා කරගෙන තියෙන්නේ. දැන් සමහරක් වෙලාවට ශාන්ත මහත්මයා මිනිස්සු ඉන්නවනේ ඔය පිසුනා වාච පරුසා වාච සම්පප්පලාපෝ එකතු නම් මොනා හරි අපේ ලංකාවේ තියෙන මහා දුර්වලකමක්නේ. මිනිසුන්ට වෙලාව තියෙනවා මිනිසුන්ට කයිවාරු ගහන්න පුළුවන්. අහවල් තැන අහවල් කෙනා අහවල් පුජ්‍යලයා අහවල් පන්සල මේ මොන හරි දැන් අපි කියමු ශාන්ත මහත්තා දායක සභාවේ භාණ්ඩාගාරිකමින් නුසුදුස්සෙක් අපි කියමු දායක සභාවේ සල්ලි හොරකම් කරලා හරි මොන හරි ප්‍රශ්නයක් වෙලා දායක සභාවෙන් ඔය භාණ්ඩාගාරිකයා අයින් කරපු ගමන් මොකද වෙන්නේ? ඒ මිනිස්සයා හොයනවා තව පන්සලට විරුද්ධ කවුද ඉන්නේ කියලා. අන්න හොයලා ඉවරලා එයත් එක්ක අන්න යම් කිසි එකතු වීමක් වෙනවා. එකතු වෙලා අන්න ඔය වගේ 3-4 දෙනෙක් එකතු කරගෙන මොකද කරන්නේ? ඒ භික්ෂුන් වහන්සේට ලොකු දෝෂාරෝපණ කරනවා, නිර්නාමික ලියුම් යවනවා. යම් කිසි සමහරක් වෙලාවට යම් සංවිධාන ඇති කරගන්නවා. මම නම් කියන්නේ ශාන්ත මහත්මයා භික්ෂුන් වහන්සේට භික්ෂුන් වහන්සේ කාර්ය කරන්න ඕනේ. හැබැයි භික්ෂුන් වහන්සේගේ කාර්ය කරන්ට නම් බුදුරජාණන් වහන්සේ ශික්ෂාපද පනවලා තියෙන මොකක් නිසාද? ලෝකවද්‍ය. ඒ වගේම භික්ෂුන් වහන්සේට ශික්ෂාපද පනවලා තියෙන බුදුරජාණන් වහන්සේ අර භික්ෂුන් වහන්සේ තේරුම් ගන්න ඕනේ ශාන්ත මහත්මයා මේ භික්ෂු ජීවිතය තුළ අපසන්නානම් පසාදාය පසන්නානම් වා බියෝ භාවය. ඒ කියන්නේ අපහැදිච්ච අයගේ පැහැදීම පිණිස පැහැදිච්ච අයගේ වැඩි දියුණුව පිණිස මේ භික්ෂුන් වහන්සේ කටයුතු කරන්නේ. ඒතර භික්ෂුන් වහන්සේට යුතුයකමකුත් තියෙනවා. නිතරම භික්ෂු ජීවිතය තුල ප්‍රශ්න අපි මෙතන සාකච්ඡා කරන්න හොඳ නැහැ. නමුත් භික්ෂු ජීවිතය තුල ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ භික්ෂු ජීවිතය තුල තියෙන ප්‍රශ්න ටික භික්ෂුන් වහන්සේ තේරුම් ගන්න ඕනේ. අපි කොහොමද දායකයෙක් ගෙදරට දාන්න ආරාධනා කරන අපිට 11 වෙනකොට දායකයෙක් ගෙදරට යන්න බැරි කමක් නැහැ. සමහරක් වෙලාවට දායකයා හාමුදුරුව වඩම්මගෙන ඉන්න ගියාම තමයි පම්පහසු වෙන්නයි ඔක්කොම ටික සූදානම් වෙන්නේ. සමහරක් වෙලාවට 11:00 11:45යි අර දාන ගෙදරට යනකොට.
ඒතර සමහරක් වෙලාවට වෙනින් පිට පන්සලකුත් ඇවිල්ලා ඉන්නවා නම් කරඬුවත් අරගෙන යනවා නම් අර ගමේ පන්සලේ හාමුදුරුවෝ 11:45 වෙනකන් ඉඳලා සමහරක් වෙලාවට අර පිට පන්සලෙන් වැඩම කරපු ස්වාමීන් වහන්සේත් ඔය ප්‍රශ්නයක් දාගෙන හිත නරක කරන. ඒ නිසා ශාන්ත මහත්මයා මම කියන්නේ භික්ෂුන් වහන්සේ චෝදනාවලට හේතු වෙන දේවල් වලින් ඈත් වෙන්න ඕනේ. භික්ෂුන් වහන්සේට පුළුවන්කම තියෙන්න ඕනේ පසන්නානම් බිහියෝ භාවාය. පැහැදිච්ච අයගේ වැඩි දියුණුව පිණිස. මොකද මිනිස්සු අර අපි කියනවනේ අඬන්න බලාගෙන ඉන්නේ කියලා. කියන්නේ ඇහැට ඇන්නේ ගමන් අඬනවා. අපි ඇහැට අනින්න නැතුව ඉන්න ඕනේ. භික්ෂුන් වහන්සේ නමක්ගේ ස්වභාවය වෙන්න ඕනේ මේ අඬන් ඉන්න අයට අඬන්ට නොදී, චෝදනා කරන්න බලාගෙන ඉන්න අයට චෝදනා කරන්නට නොදී, ඒ භික්ෂුන් වහන්සේලා එකතු වෙලා කතිකාවතක් ගොඩනගාගෙන මේ වර්තමාන කාලය තුල වර්තමාන සමාජය තුල දායකයත් රැකෙන්න ඕනේ, හාමුදුරුවොත් රැකෙන්න ඕනේ. මේ බුද්ධ ශාසනය රැකෙන්න ඕනේ. මේ බුද්ධ ශාසනය රැකුන් නැත්තම් හාමුදුරුවෝ රැකින්නට ඕනේ. විශේෂයෙන් හාමුදුරුවෝ තමයි උපසම්පදා ස්වාමින් වහන්සේලා පස්නමක් නැති වෙච්ච දාට මේ ශාසනයේ මේ ලංකා ශාසනය අතුරුදහන් වෙයි. ඔබ මතක් කළා ලංකාවේ ඉන්නවා හාමුදුරුවෝ 25000ක් 26000ක් ඉන්නවා. හැබැයි ශාන්ත මහත්මයා මතක තියාගන්න ඔය අතරින් ගත්තන් පස්සේ වයසට ගිහිල්ලා මහාන වෙච්ච අය කී දෙනෙක් ඉන්නවද? ඔය අතරින් ගත්තන් පස්සේ ලෙඩ වෙච්ච ස්වාමීන් වහන්සේලා කී නමක් ඉන්නවද? ඔය අතරින් ගත්තන් පස්සේ ශාසනයට වැඩ කරලා ගොඩාක් වයසට ගිහිල්ලා නායක ස්වාමීන් වහන්සේලා කී නමක් ඉන්නවද? ඔය අතරින් ගත්තන් පස්සේ මොනම ධර්ම ධර්මයක් වань නැතිව එහෙම දුවදුවා ඉන්න හාමුදුරුවෝ කී නමක් ඉන්නවද? ඔය අතරින් ගත්තන් මේ සූරදාලා ගෙදර යන්න කී නමක් බලා ඉන්නවද? ඔහොම ගත්තම ශාන්ත මහත්තයෝ මේ ශාසනයට ඉතුරු වෙලා තියෙන ඉතාම අඩු ප්‍රමාණයයි. ඒ අඩු ප්‍රමාණය ඔබ රැකගත්තේ නැතිනම් මේ ශාසනයේ අවුරුදු 2500ක් ඉස්සරහට යනවද කියන ගැටලුව අපි ළඟ තියෙනවා. විශේෂයෙන්ම ස්වාමීන් වහන්සේ මතක් කළා මේ බුද්ධ ශාසනයේ ඉන්න මහා සංඝරත්නය ඉතාම අල්පයි. තායිලන්තේ බුරුමේ ගත්තාම ලක්ෂ ගණන් ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවා. අපේ මේ මිහිකත තුල අපේ මේ රට තුල භික්ෂුන් වහන්සේලා අවම ප්‍රමාණයක් ඉන්නේ. මේ ස්වාමීන් වහන්සේලා 26000 හෝ 30000 ගණනය කළාම අනිත් කෝටි ගණනක් ඉන්න ජනතාව අතරට ඒ අතරත් බෞද්ධ ජනතාව වෙන් කළ බැලුවොත් ස්වාමීන් වහන්සේ නමකට විශාල දායක පිරිසකගේ වැඩක් කරන්න කාර්යභාරයක් කරන්න යෙදලා තිනවා. 7 දවසේ දාන වලට යන්න, මුල්ගල් දබනකොට පිරිත් කියන්න යන්න, ළමයි හම්බෙන්න ඉන්න අම්මලාට පිරිත් කියන්න යන්න, මේ ලෙඩ වුණාම පිරිත් කියන්න, මේ වගේ ලොකු කාර්යභාරයක් තියෙනවා. ඉතින් ඒ නිසා ඔබ තේරුම් ගන්නට ඕනේ භික්ෂුන් වහන්සේ ආරක්ෂා කිරීම, චෝදනා කිරීම අඩුපහඩු සොයනවට වඩා ඔබ ආරක්ෂා කරන තැන ඉන්නට ඕනේ. ඒ විතරකුත් නෙවෙයි ශාසනය රැකගන්න තමන්ගේ දරු සම්පත් පූජා කරන තැනත් ඉන්නට ඕනේ. යම් කිසි අඩුපහඩුවක් භික්ෂුන් වහන්සේ නමගේ තියෙන්න පුළුවන්. මොකද හේතුව අපි දන්නවා උන්වහන්සේලා පැවිදි වෙනකොට කෙස්රවුල් බානවා. හැබැයි කෙස්රවුල් බාන මට්ටමේම උන්වහන්සේලාගේ රාග දේශ මොහ කපලා දාන්නේ නැහැ. උන්වහන්සේලාගේ රසදිව කපලා දාන්නේ නැහැ. ඒ නිසා උන්වහන්සේලා ප්‍රත්‍යඥව තමයි මේ පාරමී පුරමින් හිමීට මේ සංසාර ගමනෙන් එතරට යන්නට උන්වහන්සේලා වෙර දරන්නේ. ඒ නිසා අපෙන් ඒ සඳහා උන්වහන්සේලාට කැපසරු ආකාරයට ශාසන අභිවෘද්ධිය සඳහා කටයුතු කරන්නට ඕනේ. ඒ විතරක්වත් නෙවෙයි මොනම හේතුවක් නිසාවත් භික්ෂුන් වහන්සේලාට ගරහන්නට දෝෂාරෝපණය කරන්නට යෑම ගිහිව වෙන අපට අපායේ දොරටු විවර කර ගැනීමක්මයි. හේතුව ශාසන අවතරණය පොත කියවන්නට එහි තියෙනවා අර පරාජිකා වුණු උපසම්පදාව නැති දුස්සීල භික්ෂුන් වහන්සේ ළඟත් ආනිසංස 10ක්. ඒ කියන්නේ උන්වහන්සේ ධර්මයේ රත්නය කෙරේ පැහැදෙනවා, සංඝ රත්නය කෙරේ පැහැදෙනවා, බුද්ධ රත්නය කෙරේ පැහැදෙන ලක්ෂණ 10ක් තියෙනවා කියලා.
ඉතින් ඒකත් අර එහෙම තියෙනවා නම් අපි තමයි පරදින්නේ අපි තමයි පරදින්නේ. හැබැයි ශාසනයේ ස්වාමීන් වහන්සේ නමගේ අඩුපාඩුවක් තියෙනවනේ අපි සාන මතක් කළා. ඒක උන්වහන්සේගේ ආචාර්යයන් වහන්සේට, ඒක උන්වහන්සේගේ උපාධ්‍යයන් වහන්සේට නැත්තම් සහෝදරකමෙන් තමන්ගේ වයස ප්‍රමාණය බලලා වැඳලා පුදලා අනේ ස්වාමීනි අපි මේක හදාගමු ඔබ වහන්සේට ඒ දේ කරන්න යම්කිසි අපහසුතාවයක් තියෙනවා මට පුළුවන් ඒකට උදව් කරන්න. සමහරලාට අම්මා ලෙඩ වුණාම තාත්තා ලෙඩ වුණාම ඒ වගේ ප්‍රශ්නවලදී ස්වාමීන් වහන්සේලා අසරණ වෙනවා. එවැනි දේවල්වලදී අකපෙවිදියකට උන්වහන්සේ ඇසිරෙනවා නම් මට ඒක කියන්න මං කරන්නම් මේ විදිහට සාසනය රැක ගන්න පුළුවන්. ඒ නිසා අද මේ සාකච්ඡාව කළේ ඔබගේ උපාසක උපාසිකා භාවයේ පිරිහෙන භික්ෂුන් වහන්සේලාට මධ්‍යම නවක මහතේර භික්ෂුන් වහන්සේලාට චෝදනාවෙන් අඩුපහඩු සොයන්නට යෑම අපේ උපාසක භාවයේ පිරිහෙනවා. මේ සාකච්ඡාවෙන් බලාපොරොත්තු වෙන්නේ අද අධිෂ්ඨානය කරන්න මහා සංඝරත්නය නාවක මධ්‍යම මහාතේර ස්වාමීන් වහන්සේලාගේ කිසිම අඩුපහඩුවක් විවේචනයට අපි ලක් කරන්නේ එහෙම අපේ උපාසක භාවය රැකගෙන බුද්ධ ශාසනය ආරක්ෂා කරන කටයුතු කරනවා කියන අධිෂ්ඨානයට එන්නට මේ හෝරාවක් තුළ කරපු සාකච්ඡාව මහා මෙරක් වගේ ධර්ම ශක්තියක් වේවා කියන ප්‍රාර්ථනාව ඒ උදාර අවබෝධය ඔබට ලබා දීම සඳහා යටිකුරු කරලා තිබුණ දෙයක් උඩුකුරු කළා වගේ ඒ වගේම අඳුරේ තියෙනකොට පහනක් දැල්ලුවා වගේ අන්ධ කෙනෙකුට ඇස් ලැබුණා වගේ බලන්න මම්මුලා වුණු කෙනෙකුට මාර්ගය පෑදුනා වගේ මේ භික්ෂුන් වහන්සේලාට දෝෂාරෝපණය කරන වරද මේ ස්වාමින්වහන්සේගේ කරුණු පැහැදිලි කිරීම තුළ ලැබුවා වූ අවබෝධය ඔබගේ නිවන් මඟට යොමු කරගෙන කටයුතු කරන නිවැරදි උපාසක භාවයෙන් යුක්තව කටයුතු කරන උපාසකයෙක් බවට පත් වේවා කියන ප්‍රාර්ථනාව ඇතුව අද විශේෂයෙන්ම අපි මේ ධර්ම අවබෝධය ලබා දීම සඳහා වැඩම කරන්න යුතුන පූජනීය ස්වාමීන් වහන්සේට විශේෂයෙන්ම අපි ආශිර්වාද කරනවා මේ ගෞතම බුද්ධ ශාසනය තව බොහෝ කාලයක් පැවතිය යුතුයි දෙවියන් සහිත ලෝකයාගේ යහපත පිණිස නිවන පිණිස පරලොව යහපත පිණිස ඒ නිසා විශේෂයෙන්ම අපි ප්‍රාර්ථනා කරනවා බොහෝ කාලයක් ඒම උදාර ශාසනික මෙහෙවර ඉදිරියට කරගෙන යන්නට හිසේ පටන් දෙපතුල දක්වා දෙපතුලේ පටන් එස දක්වා තියෙන රෝගාබාධ අප సంతాන තුල පහළ වුණු උදාර කුසල ශක්තිය බලමහිමෙන් අලත්තක දියත්තක් මෙන් හිරුදුටු අඳුරසේ විහෙත විද්දංශනය වෙලා සුවසේ පෙරම් දහම් පුරා සුවසේම චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධ කර ගැනීම සඳහාම මේ කරන උදාර ධර්ම පහුර මේ උදාර ධර්ම මෙහෙවර ඒකාන්තයෙන් උතුම් පාරමී ශක්තියක් වේවා කියලා ආශිර්වාද කරනවා. හොඳයි ශාන්ත මහත්මයා විශේෂයෙන්ම බුද්ධ ශාසනය තුල දායකයත් රැකෙන්නට ඕනේ භික්ෂුන් වහන්සේත් රැකෙන්නට ඕනේ. භික්ෂුන් වහන්සේ නමක්ගේ යුතුයකම භික්ෂුන් වහන්සේ කරනවා නම් දායකයාගේ යුතුයකම දායකයෝ කරනවා නම් භික්ෂුන් වහන්සේට දායකයන් අම්මා තාත්තා කියන හැඟීමෙන් කටයුතු කරනවා නම් භික්ෂුන් වහන්සේට පුදුම හයියක් පුදුම ධෛර්යයක් ලැබෙනවා. ඒ නිසා අඩුපාඩුකම් වැරදි තියෙන්න පුළුවන් දොස් තියෙන්න පුළුවන් මේ කෙලෙස් පරිත ලෝකේ වර්තමාන සමාජය තුල මෙහෙම හරි මේ භික්ෂුන් වහන්සේලා රැකිලා ඉන්න එක ලොකු දෙයක්. අද මේ වෙනකොට පන්සල් 700 ගණන් 800 ගණන් වැහිගෙන යනවා. පන්සල් වල හාමුදුරුවරු නැහැ. 19 15ම හිටියේ පන්සල් වල එක නමයි දෙනමයි ඉන්නේ. මේ වගේ අභාග්‍ය සම්පන්න කාලයක්. ඒ නිසා මේ ඉන්න ස්වාමින් වහන්සේලා රැක ගන්නට බුද්ධ ශාසන අමාත්‍යංශයට ඒ වගේම තව එකක් තමයි අලුතෙන් මේ දරු පරපුරක් මේ ශාසනයට මහාන කරන්නට යොමු කිරීම. මොකද සමහරක් අවස්ථා තියෙනවා ශාන්ත මහත්මයා ඔය එක යම් දේවල් වල විකාශනය වෙන මාධ්‍ය තුල විකාශනය වෙන ඒ වගේම යම් දේවල් වල විකාශනය වෙන දේවල් දැක්කම සමහරක් අම්මලා තාත්තලා දරුවෝ මහාන කරන්නේ නැති මට්ටමට ගිහිලා තියෙනවා. ඒ නිසා මේවා ගැන කවුරුත් හිතලා බුද්ධ ශාසනය තුල බුද්ධ ශාසන අමාත්‍යාංශයක් කියලා එකක් තියෙනවා කියනවනේ. ඉතින් ඒකටත් ඒ වගේම මේ මහානායක ස්වාමීන් වහන්සේලාටත් අපි කාටත් මං හිතනවා ශාසනය වෙනුවෙන් මේ ඉදිරි කාලයේදී ත්‍රිපිටකය අධ්‍යයනය කරන ත්‍රිපිටකය ඉගෙන ගන්න පිළිවෙත් පුරන භික්ෂුන් වහන්සේලා පිරිසක් සකස් කරන්න ඕනේ. ඒ සකස් නොකරොත් එහෙම ලොකු හානියක් ලොකු පිරිහීමක් සිද්ධ වෙයි. ඒ තුලින් මිත්‍යා දෘෂ්ටික සමාජයක් සමාජය තුල බිහි වෙයි. නැතිනම් මොකද ඒ භික්ෂුන් වහන්සේලා යහපත් භික්ෂුන් වහන්සේලා පිරිසක් හැදුවේ නැත්නම්
අයහපත් අයගේ දේශනා තමයි ඔවුන්ට ශ්‍රවණය කරන්න ලැබෙන්නේ. එහෙම් පිටින්ම කාලයක් යනකොට මිත්‍යා දෘෂ්ටික පැත්තට සමාජයේ හැදේ. ඒ නිසා අපි ප්‍රාර්ථනා කරනවා විශේෂයෙන්ම මේ දැනුම සමාජයට ලබා දෙන්න ඔබම ගන්න මහන්සිය, ගන්න කැපකිරීම තුළින් ඔබටත් මේ දහම් මඟ තව තවත් ආලෝකමත් කරන්නට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.